කියන්නේ ඉතින් ඕන නම් කියන්නේ. කීබෝඩ් එකේ ඉලා මේ ටික ඔබා ගන්න බැරි උන් ඉන්නේ. මේ ටික ඔබාගෙන ගහගන්න බැරි උන් තමයි ගහන්නේ. අහන්න දුවේ පුතේ, ආදර දුවේ පුතේ, වලිගය කාන්තවතේ, දිය මත පාදයක්, දඟරවල් ගලපවා නර, දස්කම් දක්වනවා, අහසේ ඉතිල යතේ, වලිගෙන් උඹලට කෙලින් ගහ ගන්න බෑ කියා. උඹලට කෙලින් ගහ ගන්න. කීබෝඩ් එකවත් ඔබා ගන්න බැරි එකේ. ආ නෑනේ. අනේ ඔයාට ඔබන විදිය මං පෙන්නන්නම්. මං මාස දෙකක් ගියම් බං. ඒ ඇති. හරි හරි මං කාඩ් එක අරන් එන්නකෝ. එකතු කරලා කාඩ් එක. කාඩ් එක ගන්න ඕනේ. අනේ මේ GTA last එක ගන්න. නැත්තම් වදින්නේ නැති. ආ ඒ ආ ඒක මං ගන්න. නෙලයි පුතේ, ඔවුන් ඉල්ලා පදිතේ, දරුවන් පත්ලවතේ. ආ ඒ නෑනේ මං මාස දෙකක් නෑ මං අවුරුදු දෙකක් හරි try කරගන්න. මොකද්ද? ඔය හතරම try කරගන්න GTA graphic card එක. නෑනේ උඹේ ඔය මේ ග්‍රැෆික් කාඩ් එකේ ෆෑන් දෙකක් තියෙන ඒ කූලින් ෆෑන් ඒක ගිහිලා තියපන් උඹේ චූ කෑලි වෙලා නෑ බං අපේ කූලින් ෆෑන් නෑ බං. මේ හිටියා බං. හරි හරි උඹට නෑ. AC එන්නේ. හරි උඹට අපේ නෑ. වගේ AC එන්නේ. ආ නෑනේ කූලින් ෆෑන් නෑ AC එන්නේ. නෑනේ දෙකක් නෑනේ. අපිටත් නිමි වේලු. ඔයාලගේ අපේ ඒවා AC එන්නේ. කූලින් ෆෑන් කරගෙන නෑ. කියා මේ TNT 6 කොහොමද? ඌ කොහෙද දන්නේ නෑ සික්සු නෙමෙයි අනේ මේ මෙයාගේ කට බලන්නකෝ අනේ. අපි කොහොමද හැකියාවෙන් ගහන නිසා අපේ සාර්ථක තමයි. අපි ඔය පැනල් වලත් එක්ක ගහන්න ගන්නේ. අපි හැකියාවෙන් ගහන්නේ. ඒ අපි අත පන නැතුව නෑ. හොඳට වැඩ. උඹලා වගේ නෙමෙයි. රැන්ක් අප් කරන්න රුපියල් ගන්න දෙනවා අපිට. ඒ ගෙදර කට්ටිය ඉන්නවද? කියන්නේ නැත්නම් අමාරුයි. තාම ඉස්කෝලේ යනවා ඇති. යන්නේ යන්නේ පාඩම් කරා පාඩම් කරා. ආ කූඹි ගමේ පුංචි ගෙදර කුඹි කුමාරි, මෙයා තමයි කූඹි කැලේ නිසි බලධාරි. අන්න ඒ බය තියාගන්න. අම්මෝ උඹට බෑ. නෑ ඔව් මට තමයි. පැනල් ඔල්ලන්න බය වෙන්නේ නෑ බං. පැනල් ඔල්ලොත් එක්ක ගහන උන්ට බය වෙන්නෙත් නෑ. නෑනේ. කා ලොකු අයියේ. ඒක තේරුමක් නෑ. කළුයි සිත් කළුයි කූඹි අකුසල ගමන. බලපන් පාඩුව මට එකක් කරලා දෙන්න හදන එක බලපන්. අප් කරලා දෙන්නද ඔයාට? අනේ බං ඒක මරු. ඒක නෙමෙයි කියන්නේ. ඔය උඹලා කෑවට පස්සේ එන සද්දේ නේද බං? කෑවේ නෑ අපි ගැහුවේ බං. ඇයි බං බැක් වුණේ එහෙනම්? දැන් ස්පීඩ් එකක් ගහනවා එකක් ගහන්නේ. අපි පළවෙනි එක එය හරි ඔයාට හැක් කියන්න ප්‍රූෆ් කියන්නකෝ ඔයා. හැක් කියන්න. ඌ තනින් එක හොඳටම මතක ඒක ප්‍රූෆ් කියන්න. ඔයා නෑ නේ. ඒ වාලා නෙවෙයි ගොනා නෙවෙයි. ආ නෑ නේ. නෑ නේ යන්න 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 තොර වෙලා ඉවරයි යන්න. දැන් ගහලා තොර වෙලා ඉවරයි යන්න. පැනල් ගහලා පැනල් ගහලා ඒ මේ ඉතින් ඔයා මොබයිල් ආවොත් ඉතින් මටත් පුළුවන් ඉතින් මොබයිල් ආවොත් වඩා ගන්න. එනවද මොබයිල්? ඔව්නේ. ආශ්‍රය කරලා බලමු චුට්ටක් මොබයිල් එක. මොබයිල් අඩෝ මට ෆෝන් එකක් නෑ බං අප්පන් දුප්පත් මිනිස්සු බං අපි පොල් මඩ කාලා ජීවත් වෙන්න බෑ. ආ නෑනේ. ඕන් නම් ගියා. ඕන් නම් ගියා සපෝට් එකක් දෙන්න. පොල් මඩ කන්නේ බං. අයියෝ දුකයි ඈ. ඔව් බං මේකත් මේ කුණු ගොඩේ තිබිලා අවුලක් අප්පා නෑනේ කෝටු ඩුවෝද? අම්මට සිරි. අමා පිස්සු. ආ එහෙමද නෑ. හරි මේ. නෑ මේ ඔයාට ඕන නම් BC එක බිල්ඩ් අප් කරලා දෙන්න. ඔයාට ඕන නම් BC එක බිල්ඩ් අප් කරලා දෙන්න. අනේ රෙඩි දීලා තමයි තිබ්බේ මේන. දීපන් දීපන් නෙමෙයි මට කෑවා මේ මෙයාලා කෑවට පස්සේ බැකුත් වෙනවනේ බං. ඔව් කනවා කියලා දැනගද්දිම බැක් වුණා නේද බං? දැන් ඇපෙක්ස් ඔයා පොඩ්ඩක් ඉන්න මේ ඒ ඔයාගේ මේ කිල් බින්දුවයි. ඔව් ඔව් ඇයි බැක් වුණේ? ස්පීඩ් එක හැක් එක පෙන්නන්න. පස්සේ ඔය පුක පොඩ්ඩක් ලගාන්න වෙනවා. නෑනේ. ඉතින් බං උඹලා මහ පොඩි වගේ රැකන් ඉන්න නේ රකන්. ගමේ එකෙක් හින්දානේ සැලකිලි කුඩා මාගේ සෙල්ලමට කඟ වෙන වගේ මම කෙලන් ආවේ තා සිරු බාධක මැද මේ ගඟ ගලන් ආවේ මුන් මාව මරන් ආවේ සිඳු නොතා හිටිය කිසිමක මොකද වෙන්නේ මැනික බද්‍ර සම්පයි සිත් දෙන්නනේ ඒක එකම ගොඩේ උපත හින්දුස්තාන් පොට් එක පොට් එක අපි දැකලා මොකෑ ඉතින් මේ ආවන්කෝ එහෙනම් ඇයි බං අර මොබයිල් හිටපු මට මේ උඹලා හෙල්මට් දාන් ඇවිල්ලා තැලුවේ? ඇයි බං අර මං මොබයිල් හිටපු එකේ මං මේ අර පැංච බැක් වුණානේ බං මං මේ වන් මේ 1v2 යන්නේ යවි බං. ඇයි බං එතකොට ඒකේ මේ පැංචා මං නෙමෙයි ගත්තේ මට පැංචා දුන්න මං ගත්තේ නෑ පැංචා. ඇපෙක්ස් තමයි මට පැංචා දුන්නේ. ඇපෙක්ස් ගෙන් ආපන්. උඹට කැමති එකේ ගාලා තිබ්බනේ උඹ උඹ කිව්වේ ආ මං කියන්නේ උඹේ ඕනාවට දැන් මේ මැච් එකේ ග්‍රුප් එක කාලා හරි මං දාපන් කිව්වේ. හරි. ඒක වෙන හරි. ඇයි උඹලා හෙල්මට් දාන් ආයි ගහන්කෝ? ඉතින් අයියෝ මෝඩ පගේ ඒ පොඩ්ඩක් ඉන්න පොඩ්ඩක් ඉන්න පොඩ්ඩක් ඉන්න මං එන්න. ඉස්සෙල්ලම බිල්ලි.